යාළුවනේ අද අපි ඉස්සර කාට යමු? ෆෝන් ටීවී නැති කාලේ ළමයි තමන්ගේ අතින්ම හදාගත්ත සෙල්ලම් බඩුවක් තමයි අද අපි හදන්න යන්නේ. ඔන්න එහෙනම් බලමු ටොනික් පියනෙන් බඹරයක් අඳින හැටි. අපි දැන් බලමු මේක හදන්න අවශ්‍ය වන දේවල් මොනවද කියලා. නූල් බෝලයක්, මිටියක්, ඇණයක්, ටොනික් පියනක්. දැන් අපි බලමු මේ සෙල්ලම් බඩුව සාදා ගන්න ආකාරය. මුලින්ම අපි මේ ටොනික් පියන මිටියෙන් තලා ගන්නවා. අපි කලින් තලාගත්ත ටොනික් පියනට දැන් අපි හිල් දෙකක් විදින්න ඕන. දැන් අපි මේ හිල් කරගත්ත ටොනික් මුඩියට නූලක් මේ ආකාරයට දාගමු. අපි දැන් මේ බඹරය හදාගෙන ඉවරයි. එහෙනම් බලමු මේක වැඩ කරන විදිහ. මේ තමයි අපි හදාගත්ත බඹරය. දැන් අපි බලමු මේක ක්‍රියා කරන්නේ කොහොමද කියලා. මුලින්ම අපි මේක අරගෙන 3-4 පාරක් ඔහොම ඔහොම හොඳට කරකවගෙන දෙපැත්තට ඔහොම ඔහොම අදින්න. බලන්න මේ බඹර කැරකෙන ලස්සන. අපි නිකමට මේ කොළ කෑල්ලක් අල්ලලා බලමු. මේ බලන්න මේ කැපිලා තියෙන විදිහ. පුංචි ඔයාලත් ගෙදරදී මේ සෙල්ලම් බඩුව සාදා බලන්න. අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා. එහෙනම් හැමෝටම එහෙනම් සුබ බයි. දවසක්.